ලෝකෙ මවප උන්නාන්සේ ගැහැනු මවපවිදය නම් මට තේරෙන්නේ නෑ. මම එක කිව ඇයට උස්සාවිය පාමුලට වෙලා හෝල්ඩමින්න්නුන්නු අන්නේ ගැහැනියට. ඒ ඇත්තේ දෙවියන් වහන්සේගෙන්ම නිර්මාණයක්. දෙවියන්ගේ අනුසකට යටත්තුනත් ගැහැනු කැමතිනෑ තමන්ගේ සාධීනත්වය කොහෙවත්තින්න පිරිමියකු ඉස්සරහ නැති මංගස්ථාන කරගන්න. ඔන්න එතිනුනේ මෙ විප්ලවේ පටන්ගන්නේ. ඔය කියන කතාව මට තේරෙනවා. ඒත් මට තේරෙන්නේ නැති තැන් බොහොමයක් තියෙනවා. රොවි බොහොම පරිස්සමෙන් ඒ ගැහැණියට ඇහුම්කන් දෙනවා. හරි වේගයෙන් ඇසිපිය හෙලන ඇය වෙලාවකට තමන්ගේ දෑත්‍යුගලය එකට එක්කහු වෙච්ච යකුඩි කුළි දිහා විස්සෝපෙන් බලනවා. මේ තමයි ඇය අන්තිමට නවතින තැන, ඇගේ විප්ලවේ අවසානය. ඉතින් එහු ගැහැණියකගේ අකුරක් හෝ වෙනස් නොකරපු සත්‍යම කතාවක් තමයි මේ කියන්නේ. මිස් හිතන්නේ මම මේ ලෝකෙට ආවේ මොන හේතුවකට කියලාද? එක්කෝ මේ ජීවිතේ නිකම්ම ගෙවල දාන්න. මට උණියුනේ කවදකාරි ගුවන් සේවිකාවක් වෙන්න. ගමේ හිටපු ලස්සනම කෙල්ල මම. අවුරුදු කුමාරි වුණා හතර පාරක්ම. කෑකළු දිස්ත්‍රික් අවුරුදු කුමාරි කියලා මට නම වැටුනේ හිමයි. හැබැයි ඒ අවුරුදු කුමාරිට මෙහෙම වෙලා කියලා හොඟක්කුන් දන්නේ නැතු ඇති. ඇය යකඩ යදම් වලින් මෙදෙන උත්සාහ ගන්නවා. ඇගේ නාස්පුඩු මොකක්දෝ දෙයක් හොයනවා. එක්කෝ ආගන්තුක සුගන්ධයක්. ඒක අතීතයේ ඉඳන් එන එකක් වෙන්නත් පුළුවන්. එතකොට ඇයි ඔයා මහත්තය මැරුවේ ඔයාගේ? රොවි හැමෙන් ඇහුවා. ඇය හිනා වෙන්න ගත්තා. මහත්තයා? මහත්තයා නෙමෙයි ඕක. අනේ සමාවෙන්න මිස්, මම කැමති නෑ කුණුහරුප කියන්න. මට මෙනිහව හම්බ වුණේ ප්‍රපෝසල් එකකින්. ස්කෝල් කාලේ මම යාළු වෙලා හිටපු කොල්ල දුප්පත්. ඕට ගෙදරින් කැමති වුණේ නෑ. ඕ නිසා මට ක්ලාස් ගමනත් තහනම් වුණා. මගේ තාත්තා නපුරු රාක්ෂෙක්. අන්තිමේ මට ගෙදරට කොටු වෙන්න වුණා. ගැහැණියක් තනි වෙනවා. තනි වෙනවට වඩා වේදනාව මොකක්ද දන්නවද? ගැහැණියක් කවදාවත් කැමති නෑ තමන්ගේ මතිමතාන්තර වෙනස් කරන්න. මිස්, මම වුණත් අන්න එහෙම කෙනෙක්. මම හිතුවක්කාර වුණා. ඒක ඉවර වුණේ මගේ තාත්තා වහබුණව කියලා තර්ජනය කළාට පස්සේ. අන්න හැමයි පිරිමි කියන අවලං ජාතිව අපිව පාලනය කරන්න ගන්නේ. උන් මේ ලෝකෙට බණ කිව්වට ගෑනුන්ව සෙල්ලම් බඩු වගේ පාවිච්චි කරන්නේ. ඇය දැන් ඉන්නේ කියා ගන්න බැරි තරම් කේන්තියකින්. ඇය වෙවුලන්න ගන්නවා මහත් වේගයකින්. මේ තමයි ඒ බෙහෙස්සනු කතාව පටන් ගන්න තැන. ඇය චෝදනා පත්‍ර ගොනු කරන්නේ තමන්ගේ පියාගේ ඉඳලා හැම පිරිමි කාලටම. ඇගේ ජීවිතේ නැති බංගස්ථාන කරපු හැම එකටම. ඕ විකෘතිකේ ඕට තිබුණේ නරුම ආසාවල්. මගේ අම්මටයි තාත්තටයි කිව්ව ගැන ඒත් පොඩ්ඩක්වත් විශ්වාස කළේ නෑ. ඒකට හේතුවක් තියෙනවා. මොකද මගේ දෙපිරි පිරිමියා ඒ තරම් හොඳින් රඟපෑවා. මම එයට අකමැති කියා එයා අම්මලාට කියලා අනුකම්පාව දිනාගත්තා. අන්තිමට මොකද දන්නවද උනේ? මම තනි වුණා. දන්නවද ඌට ඕනි මිස් මායික යහන්ගත වෙන්න නෙමෙයි, ඊට වඩා එහා ගිය මිස්ටර් මට කියාගන්න පරිතරමේ විකෘතික දේවල් අත්හදා බලන්න. හරියටම කිව්වොතින් මම ඌගේ යාළුවා එක්ක ඉන්නව බලන්න ඌ ආස වුණා. කොහොමත් මම අසම කරපු පිරිමිය නෙමෙයි ඒ. මගේ තාත්තා මාර රත්තරන් පාත්තේ කියලා බන්දල දීපු උපාසක මහත්තයා. ඕක තමයි ඔගේ ඇත්තම රංගනේ. ඔයාට අනියම් සම්බන්ධයක් තිබුණා. ඒ රූවි, ඒ ගැහැණිය විවරු වෙනවා. රෙද්දක් තිබුණා. අම්මව මිස් මේ රටේ උන් කියන පලයට ඕව පිළිගන්නවද? අර පොලිසිය කාලා උන්ට ඕන හැටියටනේ පැමිණිලි ලියන්නේ. නැතුව සිද්ධ වෙච්ච දේවල් නෙමෙයි මට තිබ්බණියම් මකුලක් නෑ. මට ඕනේ වුණා මේ විකෘති මාරපුත්‍රයව අන්තිම ගමනට යවන්න. ඒකට මම අඬ ගැහුවේ ජගත්ට. ජගත් එක්ක මගේ කිසි සම්බන්ධයක් තිබෙන්නේ නෑ. ඌ බාස් කෙනෙක් හැටියට අපේ ගෙදර ආවේ ගියේ. ඒ දවස්වල මායි මිනිහා යතරේ නොහොඳ නොක්කාඩු කියලා ඌ හොඳටම දැනන් හිටියා. ගැහැණු වියරු වැටුනම උන් කරන්න කියන ගණ්ඩ දේවල් හිතා ගන්නවත් බැරි තරමෙ දේවල්. එක්ක උන් මේ මුල ලෝකෙම එක ආත්මයකින් ගුලි කරන්න දඟලනවා. එහෙමත් නැත්තම් ඒ ලෝක ගෝලෙ තෝත බදා හුස්ම හිර කරන්න හදනවා. එහෙමයි ඒ ගැණු පලිකන්නේ උන්ගේ වියරුව ලෝකෙට පෙන්වන්නේ. මේ තමයි ඒ ගැහැණිය විකෘති ආශා පුරෝගත්තු සැබියෙක් වෙනුවෙන් එඩිතර තීරණයක් ගත්තු ගැහැණිය. මම ජගත්ට කොන්ත්‍රාක් එකක් දුන්නා. මිනිහව මරන්න ජගත් ලක්ෂ 5යි ඉල්ලුවේ. මම 3ක් දුන්නා ඇඩ්වාන්ස් විදියට. මේ මරණය කරන්න ඕනි උනේ මමවත් ජගත්වත් නොගෑවෙන විදියට. ඒ නිසාම මට මගේ මිනිහ එක්ක ටිකක් හොඳ මූඩ් එකේ ඉන්න ඕනි වුණා. අපි ප්ලෑන් කළේ අපි මේකෙන් බේරිලා වෙන මහත්යෙක්ක තරහ බිස්නස් කාරයෙක්ව වැඩේට අහු කරන්න. ඒත් එක හරි කියනේ. සැලසුම් සහගත තැන් 1000ක් තිබුණත් ඒ සැලසුමේ අඩල් හොඩුකමක් තිබුණා. ඉතින් මේ ගැහැණිය ඔය අත්යුගලයක් යකඩ දැම්වලකින් ඔතාගෙන ඉන්නේ
අන්න ඒ හේතුව උඩ. ඒත් ඈ ඉන්නේ නම් හරිම සතුටින්. මගේ මිනිහ කොහමවත් දිව්‍ය ලෝකේ යන්නේ නැහැ. ඕ දැන් ඇත්තේ අපායේ. දෙයනේ මට මැවිලා පේනවා ඕකව අර ලෝදිය හැලිය ගිල්ලනවා. ඕ මට තෙරපුවෙවට මං වගේම තවත් ගෑනුන්ටත් කරන්නේ ඕට ඒව පරිස්සම් දෙවි. මට දුකක් නැහැ මම කොහේ ගියත් මට මිනිහ බරුව එක ගැන පුදුම තරම් සතුටුයි. ඒක හැණිය අවසානයේ එළියට බැස්සේ එහෙම කියන ගමන් ඉතින් රෝවිත් මුකුත් නොකියාම හබ් ෂීට් කොළ දුසිමකුත් අරගෙන මගේ අත මිට තිබ්බා. මේ කතා වෙන කාන්තාව සිරදඬුවම්කට යටත් කෙරුණු අතර ඇය තමන්ගේ සැමියාව එළව යැවීමට කොන්ත්‍රාක්කුවක් බාර දුන් බව ඔසවියේදී පිළිගත්තා. ජගත්තම් ඔ අයගේ මිනුම් මෙරුම යන චෝදනාව යටතේ ජීවිතාන්තය දක්වා සිරගත කිරීමට නියෝග ලැබී තිබුණා. ශරීරයට දැඩි වේදනාවදී ලිංගික තෘප්තිය ලැබීමේ මෙම ක්‍රියාවලිය හඳුන්වන්නේ පර පීඩා කාමුකත්ව ලෙසයි. මෙවැනි තත්ත්වයක පුද්ගලයන් ලිංගික තෘප්තිය ලබන්නේ ලිංගික සංසර්ගයේදී අනිකාට නිින්දා කිරීම, පහර දීම, තුවාල කිරීම, ගැට කිසීම ආදීනි. මෙම තත්ත්වයේ අවසානයේදී කාමුක මිනුම් මෙරුමක් දක්වා දුර දිග යා හැකි. ඇත්ත වශයෙන්ම කිව්වොත් ඒක මහා භයානක තත්ත්වයක්. ඒ ගැහැණියගේ ආදරය වුණේ දොප්පත් කොල්ලෙක්. හැබැයි තාත්තගේ නීති රීති යටතේ ඇයට අවනත වෙන්න සිද්ධ වෙනවා. ඇයව පාලනය කරන්නේ තාත්තා මේ සම්බන්ධය දිකටම කරගෙන ගියොතින් වසපාණය කරනවා කියලා අන්තිමේදී ඇයට මෙල්ල වෙන්න සිද්ධ වුණා. තමන්ගේ පියා ඉදිරියේ උපාසක මහත්තෙක් වගේ රඟ දාපු ඒ මිනිහගේ සැබෑ ස්වරූපය දන්නේ ඇයි විතරයි. නමුත් දෙමව්පියන් කිසිවිටකත් ඔහුගේ සැබෑ තත්ත්වය කිව්වට පිළිගත්තේ නැහැ. මොකද තමන්ගේ දියණියට වඩා අර උපාසක මිනිහව ඇගේ දෙමව්පියන් විශ්වාස කරපු නිසා අවසානයේදී ඇයට අනන්ත අප්‍රමාණ දුක් කඳරාවකට විඳින්නට සිද්ධ වෙනවා. ඒකට හේතුව ඇගේ සැමියට තිබුණේ විකෘතික ලිංගික ආශාවන්. තමන්ගේ බිරිඳ තමන්ගේ යහළුවගේ අතින් ලිංගික පහස ලබා ගැනීම වගේ මහ පුදුමාකාර අමුතු ආසාවල් හොට තිබුණේ. ඒ වගේම ඇයට දැඩි වේදනාවන් ලබා දීලා ලිංගික පහස ලබා ගැනීම වගේ දැඩි වේදනාත්මක කුරිරු අදහස් කුරිරු හැඟීම් තමයි ඔහු තුළ තිබුණේ. ඒ නිසාවෙන් ඇය නිරන්තරයෙන්ම පීඩා විඳ. ඇයට මේව කියන්න කිසිම කෙනෙක් නැහැ. දෙමව්පියන්ට කිව්වත් ඒව විශ්වාස කරන්නේ නැහැ. ඇය පොලිසියට යන්නද? බැහැ. ඇය අවසානයේදී තීරණය කරනවා මේ කුරිරු මිනිසගෙන් මිදලා ජීවිතේ සැනසෙල්ලේ ඉන්න. අවසානයේදී තමයි ඇය කරන්නම දෙයක් නැති තැන අවසානයේදී තමයි ඇය තමන්ගේ මනුස්සයව ඝාතනය කරන්න හිතන්නේ. වරදක් කරොතින් කවදාවත් සැඟවිලා ඉන්න බෑ කියනවනේ. ඒ වගේම වරදක් කරපු පුද්ගලයෙක්ට අනිවාර්යයෙන්ම දඬුවම් ලැබෙනවා. කොතරම් වැරදිකාර පුද්ගලයෙක් වුණත් ඇය සිදු කළේ මනුෂ්‍ය ඝාතනයක් නිසා ඇයට ජීවිතාන්තය තෙක් සිරදඬුවම් ලැබෙන. නමුත් ඇය කියා ගන්න බැරි තරම් සතුටකින් ඉන්නේ ඒ පාපතර මිනිසගෙන් සදාටම ඈත් වෙලා ඉන්න ලැබුණ එකගෙන. සමාජයේ බොහෝමයක් මෙවැනි කාන්තාවෝ ඇති. තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් වෙන අඩතේට්ටම් ඉවසගෙන ඇති. මොකද සමාජයට මුහුණ දෙන්න බැරිකම නිසාවෙන්, ඒවට පැමිණිලි කරන්න බැරි නිසාවෙන්. කොයි තරම්නම් වේදනාවන් විඳගෙන ඉන්න මිනිස්සු ඇත්ත. අවසානයේදී තමන්ගේ ජීවිතයේ සැනසීමෙන් ඒ කුරිරු වදහිංසාවලින් මිදලා නිදහසේ ජීවත් වෙන්න හිතපු ඇයට අවසානයේදී සිපිරි ගෙදර උරුම වුණා. මේක ඇත්ත වශයෙන්ම ඛේදවාචකයක්. ඇය වේදනාව විඳිද්දී ඇයට සාධාරණයක් ඉෂ්ට වුණේ නැහැ. නමුත් ඔහුව අවසන් ගමන් ගියපසුත් ඇයට සිද්ධ වුණේ වේදනාවන් විඳින්නමයි. මෙවැනි පාපතරයින්ගෙන් වද හිංසාවලට ලක්වුණු බොහෝමයක් කාන්තාවන්ට අවසානයේදී අත්වුණු ඉරණමත් මෙයම තමයි. ඉතින් මේ වීඩියෝවෙන් ඔබ යමක් දැනගත්තා නම් වීඩියෝ එකටත් ලයික් එකක් දාලා ඒ වගේම ඔයාලගේ අදහසත් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ලංකාවේ අපි සමග රැඳි සිටි ඔබ සැමට සුබ දවසක්. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.